ආයිබෝන් දැන් මට මැසේජ් එකක් ආවා හඬ ඇහෙන්නේ නැත ඒ වගේම මේකට ඩිස්ටර්බන්ස් තියෙනවා කියලා. ඒක නිසා මට ඒක කැන්සල් කරලා නැවත පටන් ගන්න සිද්ධ වුණා. මේක තමයි රටේ තත්ත්වය. හරිද? ඕන බොරුවක් අක්කඩිකම වංචාවක් කරන මිනිස්සුන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔක්කොම ජනමාධ්‍ය ඕපන් මේ රටේ. ඔබට කෙලින්ම කට්ට කඩලා ඇත්ත කතා කරන නාගානන්දට ඕක තමයි තත්ත්වය. හරිද? අපි මට ඒකින්ද කනගාල් සමාවෙන්න එකට මම නැවත මුලින් ඉඳන් ඒ වැඩසටහන නැවත කරනවා. අංක 1 මම ඔබට කිව්වා රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රකාරව ඔබට තියෙන අයිතිය මම EM නිවුස් වල පෙන්වුවා ඔබට අර ස්වාමීන් වහන්සේලා කට්ටියකට පොලිස් දෙපාර්තමේන්තුව ගිහලා වතුර ගාලා හාමුදුරුවෝ වට්ටලා පහර දෙන හැටි ඔබ දැක්කා. මම නීතිය ඔබට කතා කළා. මේ සම්බන්ධ අධිකරණ නීති තීන්දුව කෝටියක් තියෙනවා. රටේ ජනතාවගේ පරමාධිකාරී බලයේ වැදගත්ම අංගයක් වන. මොකද්ද? වැදගත්ම අංගයක් වන රැස්වීමේ නිදහස, ප්‍රකාශනය කිරීම නිසා ප්‍රචණ්ඩත්වයකින් තොරව. ඒක තමයි ගෝල් ෆේස් එකේ අපි කළේ. ඒකට කාටවත් මැදිහත් වන්න බෑ. ඒක CD වික්‍රමරත්න දන්නවා. පොලිස්පතිවරයා දන්නවා. නමුත් ඔක්කොම දණින් වැටිලා තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ හමුවේ ඔක්කොම දණින් වැටිලා තියෙන. ව්‍යවස්ථාව තුල කියන්නේ ජනතා පරමාධිපත්‍ය. ජනරජයේ පරමාධිපත්‍ය බලදෙන ජනතාව වන්නේ ඒ ආරක්ෂා කිරීමට, පෝෂණය කිරීමට, වර්ධනය කිරීමට පොලිස් දෙපාර්තමේන්තුව නීතිපති අධිකරණය මේ සියලුම ආයතන නීතියෙන් බැඳී සිටිනවා. අධිකරණය මේ සම්බන්ධව දීලා තියෙන නඩු තීන්දුව අපමණයි. නමුත් එතනදී ලංකාවේ රටේ වෙන්නේ මොනවද? එතන තියෙන ප්‍රකාශනයේ නිදහස, අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස, රැස්වීමේ නිදහස කාටවත් පැහැර ගන්න බෑ. ඇයි මේ විදිහට පොලිස් දෙපාර්තමේන්තුව කටයුතු කරන්නේ? පොලිසියටයි ආරක්ෂක හමුදාවලටයි අලමස් දීලා වැඩිපුර රාජ්‍ය තන්ත්‍රණය දැන් තනි කර එක වැඩ කරන්නේ මේ රටේ ජනතාව ප්‍රාණ අපකරුවන් විදිහට තබා ගන්න. ඇත්ත කතාව මේකයි. ඒකට එරෙහිම නැගී සිටින්න බෑ රටේ බහුතරය ගව සම්පතක් වුණාම. ඒකයි මම මේ වචනේ කෙලින්ම පාවිච්චි කරන්නේ. ගව සම්පතක් නිසා තමයි එහෙම කියන්නේ. කිහිල්ලා මේ කුණු ගොඩේ ඉන්න 225ක් යටේ දණින් වැටෙනවා නම් ඒක ඊයේ කෙහෙලිය රඹුකැලිය තහවුරු කළා. ඔහු කිව්වා නෑ මම එහෙම කිව්වට පාර්ලිමේන්තුවේ ඒ මිනිස්සු එහෙම ඔයා විතරනේ මට ඔහොම කතා කරන්නේ. මේ මාධ්‍යයේ කතා කරපු කෙනාට කියනවා. ඇයි උන්ට විශ්වාසයක් තියෙනවා ආය ඡන්දෙල්ලුවොත් ගව සම්පත ඡන්දෙ දෙනවා. ඔහු කිව්වේ මොනවාද? රෝහල් වලට ඇවිල්ලා එන අය ඒ විදිහට ලක්ෂයක් આવොත් ලක්ෂයක් ගෙදර යන්නේ නැහැ. මල් ශාලා තියෙන එකට තමයි මේ වගේ දේවල් වෙනවා. මේ කතා කළේ සෞඛ්‍ය සේවී බින්ද වැටිලා මේ එන්නත් පාවිච්චි කළා කුණු ජරාව ගෙනල්ලා ඒක කාලා ඒක සාධාරණීය කරනවා. එහෙම ප්‍රසිද්ධිය කළේ නිකම්ම නෙමෙයි පාර්ලිමේන්තුවේ කළේ. ඒක නිකන් සමාජචරයට හාස්‍යයට ලක් කරමින් මහ කුණු විදිහට කතා කළේ. කාටද මේ කතා කළේ? අර ව්‍යවස්ථාවේ තියෙන විදිහින් ඉන්වර්ටඩ් කම මම කිව්වේ ජනතා පරමාධිපත්‍ය බලය මේ රටේ දරන එකම බලවතා කිසිවකට උදුරාගත නොහැකි බලය දරන ජනතාව තමයි මේ කතා කරන්නේ. මම මේව පුන කියන්නේ ඇයි? පුරවැසියා මේ ටික දන්නේ නැති නිසා තමයි අපි ප්‍රාණ අපකාරව හැටියට මේ පල්ලුරු පස්සේ යන්නේ. පුරවැසියා මේක දන්නේ නැති නිසා තමයි ටකරමකට සිමෙන්ති බෑග් එකකට හාල් කිලෝ 5කට රුපියල් 5000කට ඡන්දෙ දීලා අවුරුදු 75ක් රට කෑවේ. ඒක නිසා තමයි මම ඒක කිව්වේ. මේව තේරුම් ගන්න කරුණාකරලා. ඔය 225 එකෙක්වත් ඔබට කියන්නේ නැහැ. ඒක ඍජුව ඇත්ත කියන්න නම් අවශ්‍ය කරන අංගයක් තියෙනවා. මොනවාද? විරාගං අමතං පනීතං නතේන ධම්මේන සමත්තිකින්චි. ඒක හැතිරෙන්නේ නැහැ. එහෙම අයට විතරයි මම කිව්වේ චතුබ්බි වාතේ අසම්පකම්පියෝ කිසිම දෙයකින් අකම්පිතයි ඒගොල්ලෝ. කම්පා වෙන්නේ නැහැ. එහෙම උන් පාර්ලිමේන්තුවේ නැහැ. උතන ඉන්න කුණු ගොඩක්. 225ම කුණු බාල්දියා. ඒක තමයි රනිල් වික්‍රමසිංහ ඡන්දේ නොදෙනකොට ඔබට අහිමි කරන්නේ ඡන්දේ. ඒතකොට ගොනේ අපි ඡන්දේ ගන්න හැටි දන්නවා. එහෙම කයියෙන් කෑ ගැහුවට ඔය 100ට 3 කට්ටියට දුවන්න පුළුවන් රනිල් වික්‍රමසිංහ දීලා බැඳලා තියෙන දන් මැලේ දිගට විතරයි. දැන් කතා කරනවාද? දැන් කතා කරන්න බෑ. 2017 සැප්තැම්බර් 20 වෙනිදා රනිල් වික්‍රමසිංහ සමග එකට එකතු වෙලා මේ රටේ ජනතාවට ඡන්දය අහිමි කළා. ජනතා පරමාධිපත්‍ය සම්පූර්ණයෙන්ම යටපත් කරපු ඔය 100ට 3 කට්ටියට දැන් ඡන්දෙ දෙන්න බෑ. දැන් රනිල් වික්‍රමසිංහ හමුවේ දණින් වැටලා තියෙන. ඒ දන් වැල ඉතිහා යන්න බෑ. ඕක තමයි තත්ත්වය. ඒක තමයි මම කිව්වේ මූලික අයිතිවාසිකම් ජනතා පරමාධිපත්‍ය බලය කියන එක යන මුළු රටම දැනුවත් කරන්න ඔබට තියෙන වගකීමක් රටේ ඔබ නැනවත් පුරවැසියෝ නම් ඔබට නාගානන්ද කතා කරනදී හැම දෙයක්ම ෂෙයා කරන්න. වෙන දෙයක් නෑ මට බෑ කියලා මට සල්ලි දීලා ලක්ෂ ගණන් දීලා ඔබට මේ මාධ්‍ය හමුවේ නාගානන්ද එන්නේ නෑ. ඔහු ඇවිල්ලා ඔබට මග පෙන්වන අයෙක් විතරයි. හරි එයා ඇවිල්ලා
පාත් ෆයින්ඩර් කෙනෙක් විතරයි. එයා විතර ට්‍රුත් සීකර් කෙනෙක් විතරයි. ඔය කුණු කඳුලක් ගාගන්නේ විනිවිද සංවිධානය කියන්නේ ඇත්ත වශයෙන්ම විනිවිදයි ඒක 100%. ඒක තමයි විනිවිද සංවිධානයේ වෙබ්සයිට් එකට ගිහලා බලන්න. අද පාර්ලිමේන්තු මැතිවරණයට කොහොමද වියදම් කළේ? ජනාධිපති මැතිවරණයට කොහොමද වියදම් කළේ? ඒ ඔක්කොම 100% accounts ඔක්කොම තියෙන audited account. ඊළඟට විනිවිදයි කියන්නේ විනිවිද සංවිධානය පෞගේ පාර්ලිමේන්තු මැතිවරණය ඉදිරිපත් කරපුව ඔක්කොම කට්ටියගේ තියෙනවා. ඒක නාගානන්දගේ පව ඇසස් ඩෙක්ලරේෂන් එක තියෙනවා. වත්කම් ප්‍රකාශය කෙලින්ම ජනතාවට තමයි. කුණු කන සංවිධානයක් නෙමෙයි. අනිත් එක්කෙනෙක්වත් දාන්න. දේශවිසභාවේ එකෙකුටවත් දාන්න පුළුවන්ද? බෑ. ඇයි? කුණු කාලා, ජරාව කාලා, බොරු කියලා, වංචා කළා ඒක කරන්න බෑ. ඔක තමයි තියෙන තත්ත්වය. ඔන්න අපිට කාරණා දෙකක් කතා කළා. හරිද? කෙහෙලිය රමුක්කැල්ලගේ ඔය කරපු කැත වැඩේ හා ස්වාමීන් වහන්සේලාට ඒ පහර දීම සම්පූර්ණයෙන්ම ව්‍යවස්ථා විරෝධී, නීති විරෝධී, ඒක ඇවිල්ලා ජනතා පරමාධිපත්‍ය එල්ලිපිට උල්ලංඝනය කිරීම. ඒක තමයි මේ රටේ මොහොතේ ක්‍රියාත්මක වන්නේ. මේ රටේ ජනතා පරමාධිපත්‍ය සත්ත පහකට එකක්වත් මායින් කරන්නේ. ඔහු පෙන්නුවේ ඒක පෙන්නවා. ඊළඟට මම කතා කරන්නේ මේ දේ. ඔහු පෙන්නවා ඒක නුවර එළියට විනිශ්චයකාරවරුන් ගෙනල්ලා අභියාචනාධිකරණයේ ශ්‍රේෂ්ඨාධිකරණයේ අභිශ්‍රේෂ්ඨාධිකාරී අග්‍රවිනිශ්චයකාරවරයා ගෙනල්ලා ඔබට පෙන්නවා ජනමාධ්‍ය වලින්. ඔබට දුන්නේ මැසේජ් එක මෙච්චරයි. අධිකරණයත් මගේ යටතේ, නීතිපතිත් මගේ යටතේ, පාර්ලිමේන්තුවත් මගේ යටතේ. මම තමයි මේ රටේ එකම අධිකාරී බලවතා කෙනෙක්. අන්න ඒක පෙන්වන්නයි ඒක කළේ. ඒක ලොකු ප්‍රෝඩාවක් වංචාවක් කළේ. සම්පූර්ණ වගකීම නීතිඥ සංගමයේ ගන්න ඕන. ඔයලා මොනවද කිව්වේ? මෙරට මිනිස්සු ඡන්දෙ ඉල්ලන්නේ. මිනිස්සු ඡන්දෙ දැම්මත් කියලා දාන ඡන්දයක් නැහැ. කියලා මේ කාටද මේ කියන්නේ? ජනතාවගේ අධිකරණ බලය විශ්වාසය මත ගරු කිරීමට, ආරක්ෂා කිරීමට, පෝෂණය කිරීමට 105 ව්‍යවස්ථාව බැඳීන අධිකරණයේ මිනිස්සුකාරවරුන්ට මෙහෙම කරපුවාම ඒකේ මොකක්ද රටේ ජනතාවට දීපු පණිවිඩේ? අය කියන්නේ මේ අධිකරණයේ තියෙන රනිල් වික්‍රමසිංහ යටතේ තියෙන්නේ නේ. ඒක තමයි මම ගව සම්පතට දෙන පණිවිඩේ. හරිද? ඒකට ඇයි ගියේ විනිශ්චයකාරවරු? සම්පූර්ණයෙන්ම වැරදි. ඇයි එහෙම දෙයක් නීති සංගමයේ සංවිධානය කළේ? සම්පූර්ණයෙන්ම වැරදි. මම දැක්ක ඊයේ වැඩසටහනකදී කතා කරනවා ඒ ගැන. සම්පූර්ණයෙන්ම වැරදි ප්‍රකාශයක් කරන්න ඕනේ නීතිඥ සංගමයේ සභාපති ඇවිල්ලා ජනතාව හමුවට මේ ගැන අපි සම්පූර්ණ සමාව ගන්නවා කියලා. ඇයි? ඒ වගේ දේවල් කරන්න බෑ. නීතිඥ සංගමයට ඕන වැඩසටහනක් සංවිධානය කරන්න පුළුවන්. ජනාධිපතිට ඇවිල්ලා එතෙන්ට ඇවිල්ලා නම් ඔහු පෙන්වන්නේ මොනවද? ජනතා පරමාධිපත්‍ය බලීත වැදගත් අංගයක් තමයි බලතල බෙදීම. අධිකරණය, පාර්ලිමේන්තුව, විධායකේ ආයතන තුනක් එකට එකක් අහන්න බෑ. ඒක දන්නවා නීතිඥ සංගමය. ඒක ඒගොල්ලන්ගේ ව්‍යවස්ථාවේ තියෙනවා. ව්‍යවස්ථාවේ තියෙන අංග මොනවද? රටේ නීතියේ ආධිපත්‍ය, ජනතා පරමාධිපත්‍ය, නීතියේ ආධිපත්‍ය, නීතිඥ වෘත්තියේ එතින් විනය හා විත්ති ඔබ දන්නවනේ ඒක තියෙන ethics කියලා එකක්. ගෞරවය ආරක්ෂා කිරීම. ඔය එකක්වත් දැන් නැහැ මේ රටේ. මේක නිකන් මහ කුණු වලක්. මේක අසුචි වලක්. කරීසම් වලක් බවට පත් වෙලා මේ රට කාලා තියෙන්නේ. ඒක වෙනස් කරන්න පුළුවන් කාටවත් නෙමෙයි ඔබට පමණයි. රටේ පුරවැසියන්ට පමණයි. පුරවැසියෝ එකේ වෙනස් කරන්න නම් ගව සම්පත වෙනස් කරන්න ඕනේ. ගව සම්පතෙන් පුරවැසියෝ සම්පත. නැනවත් පුරවැසියෝ පැත්තටපත් කරන්න. ඒක කරන්න නොකරන්න තමයි මිනිස්සු වට්ටලා හිඟමනනකට දාලා අනේ මහත්තයෝ කීයක් හරි දෙන්නකෝ. මාකට් එකට ගියාම තියෙනවා අම්ම කෙනෙක්. අභියාචනාධිකරණයේ මම ඊයේ ගියාම කාර්යාලයට අනේ ස්ටාෆ් එක ඇවිල්ලා කියනවා සාය පොත් බෙදන්නේ නැද්ද සර්? ස්ටාෆ් එක ඇවිල්ලා ඉන්නවා සර් රුපියල් 1000ක් ගන්න බැයිද සර්? දෙයියනේ මේ රට මේ තත්ත්වයට කෑවනේ මේ පල්හුරු ටික. බුද්ධිමත්ව මේක දකින්න. ගෞරවාන්විතව පුරවැසියන්ට ජීවත් වෙන්න පුළුවන් රටක් මේක. හිඟමන යන්න ඕන රටක් නෙවෙයි. දැන් අන්තිමට රුපියල් නැති කළේ ඉන්දියන් රුපියල්ට ගෙනියන තත්ත්වෙට මේ පල්හුරු ටික පත් කළා. ඔහුට කොහොමද මොකද්ද තියෙන අයිතිය? කවුද රනිල් වික්‍රමසිංහ කියන්නේ? ජනමතේ බිඳුවක් තියෙන මිනිස්සෙක්ද? පාර්ලිමේන්තුවේ එහෙම අනුප්‍රාප්තික ජනාධිපති තත්ත්වයට පත් වෙන්න පුළුවන් මිනිස්සෙක්ද? සම්පූර්ණයෙන්ම නීති විරෝධී පාර්ලිමේන්තුවට. ඒකට අධිකරණයක් සම්පූර්ණ වග කියන්න ඕනේ. අධිකරණය දන්නවා පැහැදිලිවම ව්‍යවස්ථා ප්‍රකාරයේ පත්වීම වැරදි. මෙයාට වග කියන්න ඕනේ කවුරුවත් නෙමෙයි. මේ දැනගන්න ඕනේ ජනතාව දැනගන්න ඕනේ මේ රටේ අපි තවදුරටත් ප්‍රාණාපකාරයෝ නෙමෙයි අපි මේ රටේ අධිකාරී බලවතා කියන එක. ඒක ඔබේ පණිවිඩය දෙන්නේ නැත්තම් ඔබ ඇකිලිලා ඇඹරෙනවා නම් ඕක තමයි තත්ත්වය. තුන්වෙනි කාරණය. ඊළඟට මම කියන්නේ තුන්වෙනි කාරණය තමයි
තව එක දෙයක් කියන්න ඕනේ. දැන් මම ඉල්ලලා තියෙන නීතිඥ සංගමයෙන් කවුද ඒ වැඩසටහනට සල්ලි දුන්නේ? කීයක් දුන්නද? කීයක් වේදම් කළාද? මේ නුවරඑළිය ග්‍රෑන්ඩ් හොටෙල් එකට 100 ගාණක් හැඳවලා කරපු වැඩසටහන. මීට ඉස්සෙල්ලා මෙවැනි විම වැඩසටහනක් URD සිල්වා ඉදි කළා. ඒකට සල්ලි දුන්නේ අර්ජුන ඇලෝසියස්. මේ පාර දුන්නේ කවුද? අර්ජුන ඇලෝසියස් කියන්නේ කවුද කියලා ඔබ දන්නවා? බැඳුම් කර වංචාවේ ප්‍රධාන චූදිතෙක්. මෙතන කවුද මේ පාර දුන්නේ? කීයක් දුන්නද? කීයක් වේදම් කළාද කියන එක මේ රටේ ජනතාවට දැනගන්න අයිතියක් තියෙනවා. මොකද එතන එහෙම කියන්නේ අයිතියක් තියෙනවා කියන්නේ එතනට ජනාධිපති ගෙනල්ලා ඒ කරපු ප්‍රකාශය විනිශ්චයකාරවරු ගෙනල්ලා එතන ගෙනල්ලා හැල්ලු කිරීම සම්බන්ධයෙන් සම්පූර්ණ වගකීම පාර ගන්න ඕන. මම දැක්ක ඊයේ වැඩසටහනකදී ඔක විවේචනය කරනවා. එහෙම රටේ ජනතාවට විවේචනය කිරීමේ අයිතියක් තියෙනවා. හරිද? මේක නිසා තමයි මම ඔබට ඒ ගැන අවධානය කරන්නේ. ඒ ගැන දැනුවත් වන්න. ඒවා මහා නීච නින්දිත නිබත වැඩ. නාගාලන්ද නීතිඥතුන්ට මේ නීතිඥ සංගමය හෝ වෙනවත් කවුරුත් කෙනෙක්නේ ඔහු මහජන අයිති ඍජුව බල ගන්න ඕන නීතිඥයෙක් පමණයි. හරිද? ඒකයි මම කිව්වා අර කෙහෙලිය රමුක් ගාලා අර එහෙම කිව්වනේ ඔබට ඇවිල්ලා. නෑ මේ පාර්ලිමේන්තුවේදී කිව්වනේ මේ ගෑස් පිපරීම ගැන කිසිම ප්‍රශ්නයක් නෑ. මේ ගෝඨාභය ඉන්නකොට එයා එළවන්න කරපු වංචාවක්. ඒක කිසිම විද්‍යාත්මක පදනමක් නෑ. ගෙවල් ගිනි ගත්තා කියනවා බොරු කියනවා ගෑස් සිලින්ඩර් පිපරීම සම්පූර්ණ බොරු ප්‍රකාශයක්. ඒකෙදි ඔබට ඒ සම්පූර්ණ සහනය ලබා දුන්නේ කවුද? මෙයා දැනුවත් වන්න කරුණා කරලා. ඒක රුවන් ෆර්නෑන්ඩෝ සම්පත් මේ විනිශ්චයකාරවරු දෙපළක් තමයි ඒ නඩු තීන්දුව දුන්නේ. ඒ නඩු තීන්දුව නැත්තම් ඔබ තවමත් මේ රටේ ගෑස් ගිනි ගන්නවා. සම්පත් විජයරත්න ඒ දුන්නේ නඩු තීන්දුවෙන් කිව්වා පැහැදිලිවම. ඒක මම පෙන්නුවා අධිකරණයට මේක ඔක්කොම උනේ ගෑස් සිලින්ඩරේ සංයුතිය වෙනස් කළා. ගෑස් සිලින්ඩරේ සංයුතිය තිබුණේ ප්‍රොපේන් 20යි බියුටේන් 80යිට ඇයි ඒ බියුටේන් ප්‍රොපේන් කියන එක දැඩි පීඩනයක් වැඩි ඇති කරනවා. ඒක 20 ඉඳලා 50ට වැඩි කරපුවාම ගෑස් සිලින්ඩරේට දරන්න බැරි පීඩනයක් ඇතුළේ ඇති කළා. ඒක කළේ ඇයි? ඒක දැනගන්න. ඒක කළේ වෙන කිසිම කාරණයකට නෙමෙයි. ඔබ දින 40ක් ගෑස් සිලින්ඩරේ පාවිච්චි කළා නම් දැන් දින 25ක්වත් පාවිච්චි කරන්න බෑ. ඒකයි අරමුණ. නමුත් වැඩේ වැරදුනා. ඇයි? දැඩි පීඩනය වැඩි නිසා ගෑස් සිලින්ඩරේ ලීක් වෙන්න පටන් ගත්තා. සිලින්ඩරේ ලීක් එකට කුකර් එකට ගැට ගන්න තැන ඒක මනින තැන ලීක් වෙන්න පටන් ගත්තා. ගෑස් ලිප් 800 ගණක් ගිනි ගත්තා. 7 දිනක් මිය ගියා. එකෙක් පිළිගත්තද වගකීම? කෙහෙලිය රඹුක් කැල්ල දන්නේ නැද්ද? මේක දන්නවා. බන්දුණු ගුණවර්ධන ලසන්ත අලගිය වන්න පාර්ලිමේන්තුවට ඇවිල්ලා සම්පූර්ණ සාවද්‍ය ප්‍රකාශයක් කළා. පාරිභෝගික කටයුතු අධිකාරියේ විධායක අධ්‍යක්ෂකවරයාට තර්ජනය කළා. ඔහු රටින් ගිහලා ඕස්ට්‍රේලියාවේ දැන් ඉන්නේ. ඔහු එහි ඉඳලා ප්‍රකාශනයකුත් කරනවා. මේ රටේ මේව කිව්වට වැඩක් නැහැ. ඔබ මේවා ෂෙයා කරගන්නේ නැත්තම් ගව සම්පතෙන් නනවත් පුරවැසියන්ගේ පැත්තට ගන්න ඔබ උනන්දුවක් නැත්තම් පුරවැසියා දණින් වැටෙනවා නම් මේ රටේ නාගානන්දෙන් ඉන්නේ සත්ත පහක පළකුත් නැහැ. කවුද කිව්වේ නාගානන්දට මැතිවරණයට එන්න කියන පැත්ත පලාතෙන් නැහැ වැඩක් නැහැ. ගව සම්පතේ ඉන්න තාක්කල් වැඩක් නැහැ ඡන්දකට ඇවිල්ලා. මම කිව්වනේ ගිය පාර පාර්ලිමේන්තු මැතිවරණයේදී කොළඹ දිස්ත්‍රික්කයේ මම්පිවන්නුව මෙන්න වීරවංශගේ පර්මිට් එකේ වාහනේ විකුණලා මෙච්චරයි. මෙයාගේ පර්මිට් එකේ වාහනේ විකුණලා මෙච්චරයි ලක්ෂ ගණන් ඡන්ද. හරිද? මේ ඔක්කොම කට්ට කඩලා ඇත්ත පෙන්වන්න නාගානන්ද පිළිගන්නේ නැහැ. ඇයි? ඔවුන්ට ඕනි කුණු කන, තකරමක් දෙන, සිමෙන්ති බෑගයක් දෙන, රුපියල් 5000ක් දෙන, හාල් කිලෝ 5ක් දෙන එකාට තමයි ඡන්දය. ඒක දැන් නාගානන්ද දෙන්නේ නැහැ ඡන්දවලට. ඒක විහිළුවක්. රටේ මිනිසුන්ගේ ඔළුව සුද්ධ කරන්න නැතුව ඡන්දයට යනවා කියන එක විහිළුවක්. ඊළඟ කාරණා. දැන් අපි කතා කරන්නේ ඉතාම වැදගත් මාතෘකාවක්. හරි? මේ ඇවිල්ලා මම ඔබට කිව්වා BMW බදු වංචාව බිලියන 16ක්. මිලියන 16000ක්. ඒක ඔබට මතක ඇති බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් රටේ හැම තැනම කෑ ගැහුවා බිලියන 11ක වංචාවක් මේක ගැන රටට කිව්වා. මේ ගැන එකෙක් කතා කරනවා. BMW වංචාවට දැන් මහා බැංකුවේ ඉන්න කවුද? දැන් ඉන්න ප්‍රධානියා නන්දලාල් වීරසිංහ පවා දැන් මේකට සම්බන්ධයි. එතන ඉන්න මහා බැංකුවේ මූල්‍ය මණ්ඩලය පවා මේකට සම්බන්ධයි. මූල්‍ය මණ්ඩලයේ හිටියා. හරිද? වීරවර්ධන කිව්වා මහා බැංකුවේ මූල්‍ය මණ්ඩලයට ඒකට මැදිහත් වෙන්න කොහෙත්ම අයිතියක් නැහැ. මූල්‍ය මණ්ඩලයේ සමාජිකයෙක් තමයි ඇවිල්ලා අධිකරණයේ මේ වංචාවට සම්බන්ධ පුද්ගලයාව නියෝජනය කරන්නේ. හරිද? මේ කියන්නේ BMW කම්පැනි එක. ඒකෙදි මේක හොඳට තේරුම් ගන්න. මොකද්ද මේ වංචාව? ඒක ඉතාම සරලයි.
වාහන 1675කට BMW හොර ඉන්වොයිස් ඉදිරිපත් කළා. වාහනේ 45000ක් නම් ඩොලර් 22500ක් දාලා රේගුවට ප්‍රකාශ කළා. බොරු මිලක් ප්‍රකාශ කළා. මොකද පර්මිට් එක තිබුණේ ඩොලර් 25000 දක්වා පමණයි. ඊට පල්ලෙහා නම් ඒකට බදු සහනය ලැබෙනවා. ඊට වැඩි නම් සම්පූර්ණ බද්ද ගෙවන්න ඕන. මොකද්ද කළේ? ප්‍රෙස්ටිජ් ඔටෝමොබයිල් කියන සමාගම BMW සමාගමෙන් එපු ඉන්වොයිස් ඔක්කොම හැංගුවා. ඊළඟට නැවිගාරය කියන සමාගමක් ජර්මනි බොරුවට හදලා හොර ඉන්වොයිස් ගණන්ලා වාහන 1675කට රුපියල් බිලියන 16ක් මිලියන 16000ක් හොරකම් කළා. BMW සමාගමට නාගන්නද කිව්වා ජර්මනියේ මේ සම්බන්ධ සම්පූර්ණ ඇත්ත ප්‍රකාශ කරන්න ඕනේ. මම බ්‍රිතාන්‍යයට ගිහිල්ලා මේ ගැන මැදිහත් වෙලා ඔක්කොම ඔරිජිනල් ඉන්වොයිසස් ගත්තා. ජර්මන් රජය, ජර්මන් රේගුව කාමයක ඔක්කොම දුන්නා. ඒකෙන් ඔක්කොම අත්තටම මේගොල්ලෝ අහු වුණා. මොකක්ද උනේ? නීතිපති ප්‍රකාශිතව අධිකරණය හමුවේ කිව්වා දැන් මේ සම්බන්ධ ලියවිලි ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. මොකද මෙතන චූලානන්ද කියලා හිටපු රේගුව අධ්‍යක්ෂ ජනරාල්වරයා සහ තව නිලධාරියෙක් මේ නඩුව යට ගැහුවා රේගුවේ. එතන තියෙනවා චෝදනාවක් මිලියන 200ක් මේකට කප්පම් ගත්තා කියලා. ඒකෙදි ඒකට එරෙහිව නඩු පවරපුවාම ඔවුන් මොනවද චූලානන්ද කළේ? මිලියන 20 හොරකම් කරපු වාහනවලට රුපියල් ලක්ෂ ගානේ ගහලා ඒක යටපත් කළා. ඒක වළක්වන්න අධිකරණයේ නඩුවක් තියෙද්දි ඒ බව දැන අධිකරණයේ ඉදිරිපත් කරන්න ඉස්සෙල්ලා නඩුව ලක්ෂ ගානේ දාලා මේක යටපත් කළා. කොච්චරද බදු වංචාව? බිලියන 16ක්. එතකොට ඔබට මේක රටට කිව්වේ නැද්ද නාගන්නද? මුළු රටටම කිව්වා. එකෙක්වත් ආවද මේවට කතා කරන්න? එකෙක්වත් නැහැ පුරවැසියෝ. මම කිව්වේ ගව සම්පතක් ඉන්නේ රටේ කියලා. මේ අවස්ථාවේදී මේ ඔක්කොම ඉදිරිපත් කළ අධිකරණයට ආවන් පස්සේ නීතිපති ප්‍රකාශිතව අධිකරණය කියනවා නඩු දෙකක්. සරලව කියන නඩු දෙකක් තිබුණා. මොකද එකක් අර රුපියල් ලක්ෂ ගානේ දඩ ගෙවුවනේ. වාහන 1675කට. ඒකත් අයින් කරන්න කියලා BMW නඩු සමාගම නඩුවක් දැම්මා. මහජන අයිතිය බල ගන්නවා මේ නාගනන්ද පවත්වපු නඩුවේදී. දැන් නඩු දෙකයි. මොකද ඒකෙදි කිව්වේ ලක්ෂ ගානේ දඩ ගහලා ඒ දීපු තීන්දුව අල්ලලා විසිකල්ලා සම්පූර්ණයෙන්ම අලුතෙන් මේ නඩුව පටන් ගන්න කියලා. නීතිපති මොනවද අධිකරණයට ඇවිල්ලා කිව්වේ? ප්‍රකාශිතව මෝසමක් දාලා කිව්වා මේ නඩු දෙකටම එකම ડોකියුමන්ට් එක දැම්මේ. මොනවද දැම්මේ? අර රුපියල් ලක්ෂ ගානේ දඩ ගහලා දීපු හොර තීන්දුව අල්ලලා විසිකල්ලා ජර්මනියෙන් දැන් ඇවිල්ලා තියෙන ඔක්කොම ලේඛන මේ අනුව අලුතෙන් පරීක්ෂණය පවත්වලා බිලියන 16 නැවත අය කර ගන්නවා කියලා. මේ නඩු දෙකටම එකම මෝෂන් එක උසාවිය ගොනු කළා. අධිකරණයේ හමුවේ නීතිපති කිව්වා මේ නඩුව මෙතනින් අපි කැමති මේ නඩුව නැවත පටන් අරගෙන රේගුව දැන් අධ්‍යක්ෂක ජනරාල් ඒ අවස්ථාවේදී චාල්ස් PSM චාල්ස් මැතිනි හිටි ඇය දුන්න සහතිකයක් අධිකරණයට මේ දීපු චූලානන්දගේ තීන්දුව අල්ලලා විසිකල්ලා අලුතෙන් පටන් ගන්නවා. ඔබ දන්නද නාගානන්ද මේ තියෙන අභියෝග? චූලානන්ද ඉල්ලුවා මිලියන 500ක කප්පමක්. කියන්නේ ඔහු ඉල්ලුවා මේ ඔහුට එරෙහිව අපහාසය කළා කියලා. BMW සමාගම මිලියන 1000ක ඉල්ලුවා අපහාස කළා කියලා. මේ මෙසේ ගමනක් නෙමෙයි යන්නේ. තේරුම් ගන්න එක. මේ යන්නේ තා දුෂ්කර ගමනක්. මේවා යන්න තමයි මම කිව්වේ අර අකම්පිත වෙන්න ඕනේ කිව්වේ ඒකයි. ඒවා සත්ත පහක වැඩක් නැහැ. මිනිසුන්ට කිව්වට නගන්න සත්ත පහකට ගණන් ගන්නේ නැහැ ඒක. අන්තිමට එහෙම කියලා නඩු දෙක කිව්වා අලුතෙන් නඩුව පටන් ගන්නවා. මේ බදු මුදල අය කරගන්න. ඒ ඇවිල්ලා මහජන අයිතිය පැවරීමේ නඩුව. බල ගැන්වීමේ නඩුව. දෙවන නඩුව BMW නාම සමාගම කිව්වා ලක්ෂ ගානේ ගහපු නඩුව තීන්දුවත් වින අයින් කරලා ඒක කොස් කරන්න. ඒ තීන්දුව අවසන් කරන්න. නීතිපති එතන බරපතල වංචාවක් කළා. නීතිපතිට දූෂණ කොමිසම හමුවේ ඒ සම්බන්ධව පැමිණිලි කරන්න සිදු වුණා. ඇයි අධ්‍යක්ෂක ජනරාල්පතියෙක් කිව්වේ මොකද්ද? චූලානන්ද දීපු නඩු තීන්දුව අල්ලලා විසිකල්ලා දෙවැනි එක අලුතෙන් නඩුව පටන් ගන්න. ඒ අලුතෙන් නඩුව පටන් ගන්නවා කියන කැලල කිව්වේ නෑ අධිකරණය. දැන් ඇවිල්ලා සංජීව ජයවර්ධන කියනවා no. Court granted as unqualified. Unqualified. Again, the court quashed the order with no conditions whatsoever. කිසිම කොන්දේසිකට යටත්ව නෙමෙයි. හරිද?
අධිකරණයේ ඒ තීන්දුව අවසන් කළේ. ඒකින්ද මේ නඩුව නැවත පටන් ගන්න බෑ. සෝෂියල් ආරේක ග්‍රාන්ට් කළේ. ඒ කියන්නේ දීපු අධිකරණ දීපු ආඥාවෙන් ඒකට කිසිම කොන්දේසියක් නැහැ. ඒකින්ද නඩුව පටන් ගන්න බෑ. කවුද ඒකට වග කියන්න ඕන? ජනරජයේ නීතිපති. දැන් ඒකට නඩුව ඉවර වුණාම නඩු දෙක රේගු ඇරියා. BMW නම් සමගට වහාම නඩුවට එන්න. මොකටද මේ? රජයට අහිමි කරපු බිලියන 16 මිලියන 16 නැවත හය කරගන්න. මං කෝ ඒක ඇවිල්ලා තට්ටු 10ක ඇඳන් 1000ක් දාන්න පුළුවන්. රෝහල් දෙකක් හදන්න පුළුවන් තරම් විශාල මුදලක්. ඉලෙක්ෂන් එකට යනවා කියෝකේදී බිලියන 8යි 9යි. මෙතන බිලියන 16ක්. දැන් එරියම ආවද සමාගම? බණ්ඩ නීති ආධිපත්‍ය බිඳ වැටලා තියෙන තරම බලන්න. පැත්ත පලාතකාරී නෑ. මොනවද කළේ? ආපහු උසාවියට ගියා. ආපහු අධිකරණයට ගියා මේක වහම නවත්තන්න. මේකට තියෙන්නේ අන්කොලිෆයිඩ් මේ දීපු අධිකරණයේ තීන්දුවේ කිසිම කොන්දේසියක් නැහැ. කවුද කොන්දේසි දැම්මේ නැත්තේ? නීතිපති. නීතිපති කිව්වේ නෑ මේකට මේ නඩුව කොස් කරන්නේ. මේ තීන්දුව අවලංගු කරන්නේ නැවත පරීක්ෂණයකට පැවැත්වීමේ කොන්දේසියට යටත් වගේ දෙයක කිව්වේ නෑ. ඕකට සංජීව දැන් ඉන්නේ සංජය රාජරත්නම්ට නීතිපතිට මම කිව්වා මේක සම්පූර්ණයෙන්ම වැරදි. මේ සම්බන්ධව අදාළ නීතිඥයාට ඒ කියන්නේ රජයේ සොලිසිටර් ජනරාල්ට විරුද්ධව උඹ නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ. මේ කියන්නේ රටේ මහ ජනතාවගේ මුදල් මේ වංචා කළාද? නැහැ. මම ප්‍රකාශිතව දැනුම් දුන්නාම සංජය රාජරත්නම්ට ඔහු දෙනවා මම කිව්වා මේකට උඹ ක්‍රියාත්මක වුණේ නැත්තම් I am going to take action against you because you are liable. This is about public funds, abuse of public funds running into 16 million 16,000. මොනවාද නීතිපති කරන්නේ? ඒ දාපු පැමිණිල්ල දෙනවා. ඒ සම්බන්ධව අධිකරණයට ඉදිරිපත් වෙච්ච රජයේ නීතිඥයන්ට සොලිසිටර් ජනරාල්වරයාට. මම මේක ඔබට ඉදිරිපත් කරනවා. මෙන්න ඔහු එපු උත්තරේ. හරිද? මම මේකත් ඔබට දාන්න. නීතිපති දෙනවා චූදිත රජයේ නීතිඥයාට මේකට උත්තර අරපන්. ඔහු කියනවා ඒ ශෝධනා ඔක්කොම ප්‍රතික්ෂේප කරමින් උත්තරයක් දෙනවා. ඔහු තමයි මේකේ චූදිතයා. හරිද? දැන් මම මේ සම්බන්ධයෙන් දැන් අධිකරණයේ හමුවේ දැන් මේ නඩුව නැවත පටන් ගැනීමට එරෙහිව දෙවලා තියෙනවා. දැන් එන්නේ නැහැ ඌ. මම ඔබට දාන්නම් මේ වයින් එක වාහනයේට ඉන්වොයිස් දෙක එකක 20000යි එකම එන්ජින් නම්බරේ එකම චැසි නම්බරේ අනිත් එක 45000යි 40000යි. බැලුමටම ඔප්පු වෙන නඩුව. දැන් නීතිපති දූෂණ කොමිසම හමුදුර. වැඩක් තියනද? එතන ඉන්නේ තවත් දූෂිතම ආයතනයක් තමයි දූෂණ කොමිසම. මේවා කියනකොට මේ ඇඟිල්ලේ මම දැනෙන්නේ නැද්ද? මොන අපරාධද මේ රටේ වෙන්නේ කියලා. එසේ මුදලක්ද? අම්මලා තාත්තලා දරුවන්ට කන්න දෙන්න බැරුව. දරුවන්ට මුළු පවුලටම වස දීලා තමනුත් මේ යන රටක් ජීවිතේ ගැට ගහ ගන්න බැරුව. අනේ ලැජ්ජයි හිඟමනේ යන්න. විශ්වාසය කියලා කීයක් හරි දෙයි කියන අයගෙන් ඉල්ලීමක් කරනවා. මගෙන් ඉල්ලන අවස්ථා අනන්තයි. පොළට ගියාම කොච්චර අය ඇවිල්ලා ඉල්ලනවද අනේ මහත්තයෝ. දෙයියනේ මේ රට කාපු පල්හුරු වාතේ නෙමෙයි දුක තාවම තියන්නේ. මේ දෙසිසිපයි එකෙක්ව පිළිගන්නුන් ඉන්නවද? ඔක්කොම එකම කුණු ගොඩේ ඉන්නෝ. දැන් ওই නඩුව තියෙනවා සඳුදා BMW නඩුව. මම අධිකරණයට පැහැදිලිව වහාම මේක අල්ලා විසි කරන්න ඕනේ මේ තීන්දුව. මේ නඩුව නැවත පටන් ගන්න බෑ කියන එක BMW නඩුව. ඒක සම්පූර්ණයෙන්ම කිසිම පදනමක් නැතුව නීතිපති සම්පූර්ණයෙන්ම වගකිය යුතුයි. දෙපාර්තමේන්තු නිලධාරීන් කැඳවලා කිව්ව නීතිපති මේ නඩුව නැවත පටන් ගන්න බෑ කියලා. ඒක ඔක්කොම නාගන්නට දෙනවා තොරතුරු. ඇයි? නීතිපති තමන්ගේ වගකීම පැහැරහැරපු නිසා. නීතිපති කිව්වේ නෑ BMW නඩුවේදී මේ නඩුව තීන්දුව අල්ලලා විසි කරන්නේ රුපියල් ලක්ෂ ගානේ දරදාපු එක නැවත නඩුව පටන් ගැනීමට යටත්ව කියන එක තමයි නීතිඥයන් ඇවිල්ලා කියන්නේ කම්පැනි එක වෙනුවෙන් සංජීව ජයවර්ධන අධිකරණයට ඉදිරිපත් වෙලා කියනවා it is unqualified the certiorari granted by the court it is unqualified relief කිසිම කොන්දේසියකට යටත්ව නොවේ ඒකෙන්ද මේ නඩුව යටපත් නැවත පටන් ගන්න බෑ කියලා. අපි බලමු ඒකේ මොනවද වෙන්නේ කියලා. ඊළඟ කාරණේ කෙලි ෆ්‍රේසර්. මොනවද කෙලි ෆ්‍රේසර්ගේ කේස් එක කියන්නේ? අර බ්‍රිතාන්‍ය ජාතික කාන්තාව ඇය මොනවද ලංකාවට එල්ල කරපු අපරාධය?
ඇය ඇවිල්ලා කිව්වේ අරගල භූමියේදී ගහපු එක සම්පූර්ණයෙන්ම වැරදි. මේ වෙලාවේ මේ කෙමිකල් වෙපන්ස් පාවිච්චි කරපුවා ඒවා ඇවිල්ලා එක්ස්පයර්ඩ්. ඒවා ගහලා කීප දෙනෙක් මැරුණා ඔබ දන්නවා. ඊළඟට ක්‍රූර අමානුෂික වද හිංසා වලට පත් කිරීම සම්බන්ධයෙන් පුරවැසියන්ව ගෝල් ෆේස් එකේ යන 9 වෙනිදා ගහපු ප්‍රහාරය සම්බන්ධයෙන් ඒකත් දැන් අධිකරණයේ තියෙනවා. ඔය ජොන්ස්ටන් ෆර්නෑන්ඩෝ, දේශබන්දු තෙන්නකෝන්, ගෝඨාභය රාජපක්ෂ, මහින්ද රාජපක්ෂ, ගාමිණී සෙනරත් මේ ඔක්කොට බෙරෙව දැන් ඕකේ අධිකරණයේ තියෙනවා. නඩු නිමිතුකුත් තියෙනවා. ඇය කතා කළේ ඔන්න ඔය ගැන. මොනවද කළේ මේගොල්ලෝ? ඇය ඉන්න තැනට පැනලා ඇයගේ පාස්පෝර්ට් එක, ඇයගේ ලැප්ටොප් එක, කම්පියුටර් එක, ඇයගේ මොබයිල් ෆෝන් එක ඔක්කොම අරන් පැන්නා. මේ රටේ නීතියක් තියනවාද? මොනවද ඊට පස්සේ පොලිස් මාධ්‍ය ප්‍රකාශ කළේ? Her pages contain some negative contents and she has brought the government of Sri Lanka into disrepute. ලංකාවේ රජයට අපකීර්තියක් පත් කළා. ඇයගේ pages වල තියෙනවා රජයේ අපහසුතාවයට පත් කරන ප්‍රකාශය. ඇයගේ තියෙන වීසා page එක. එයාගේ තියෙන ලංකාවේ තිබිච්ච වීසා ගැම්ප එන්ඩෝස්මන්ට් එකක් යුටිලයිස් කියලා. ඒ page එකත් මම ඔබට දාන්න. කවුද මේ කරේ? ආගමන විගණන පාලක. ඇයි? පොල් පිටක් වෙලා. ඔහුට එහෙම කරන්න පුළුවන්ද? බෑ. එහෙම කරනවා නම් කොහොමද කරන්න ඕනේ? විධිමත් පරීක්ෂණයක් තියන්න ඕනේ. ඒ වීසා වැරදි නම් ඇයට දෙන්න ඕනේ ඔපචුනිටි එකක්. ඇයි මේ වීසා වැරදි කියන එක කියන්නේ? ඒ කිසිම දෙයක් නැතුව වීසා එක ගැහුවා, වීසා යුටිලයිස් කළා, වහාම රටින් පිටවත් වෙන්න කියලා රටේ ජන කවුද මේ අමාත්‍යවරයන් නිකුත් කළා පිටුවහල් කිරීමේ නියෝගය. ඇයි මේ සම්බන්ධව අධිකරණයට ගෙනිච්චම වෙච්ච දේ තමයි දැන් කියන්නේ. ඇය මේක අභියෝග කරපුවාම රනිල් වික්‍රමසිංහ උත්සාහ කළා ඇයව ගෙන්නන්න ළඟට. ඇය PhD එකක් කරන young British girl කෙනෙක්. මම මේ ටික බ්‍රිතාන්‍යයේ අයට තේරෙන්න ඕන නිසා I have to tell this, explain this to you in English. She is a young girl reading for her PhD, around 34-35 years. She expressed her views and she did her utmost best to defend the fundamental rights of the citizens of this country. She did no wrong. She committed nothing wrong. Unfortunately, nobody talked about her. Her residence was raided by the police and immigration. Her passport was taken over. Her laptop, the mobile phone, everything was seized by them. And the police media spokesman, and he informed the nation that her pages, social media pages, contain some negative contents and she has brought the government of Sri Lanka into disrepute. Without holding any inquiry whatsoever, the immigration chief cancelled her visa, put a stamp across the visa page, utilize. Can they do that? No. She was not given any opportunity to explain. That is a direct violation of her right to fair hearing. Direct violation of natural justice. And the president issued a deportation order. And the British government, they prefer this man, Ranil Wickremesinghe. I had a meeting with them, several occasions. British government wanted, the Naganadi's council wanted her to surrender. They say she will not be kept in the custody for 14 days. Normally they have a Valisara, they have a camp, immigration camp. They can keep a suspect there for 14 days. They say they will not keep her there for 14 days. Instead, they will keep her there only 48 hours and then let her return to Britain. Should she agree to that? When they make an endorsement in the system that she is a person deported from Sri Lanka, she will not be able to travel anywhere in the world because she is a deported person. So I reviewed straight away. I said, British government, I told them, no, I will not surrender her. You must ask Ranil Wickremesinghe to withdraw the deportation order. Why? He is the one who invited the foreigners to come to Sri Lanka. I said, come to Sri Lanka, join Naragale, ask the president to go home, ask prime minister to go home. You can enjoy some time over here. Kawuda me කියන්නේ? Ranil Wickremesinghe.
දෙපැත්ත කතා කරන තුට්ටු දෙකේ මිනිහෙක්. ලැජ්ජ නැති මිනිහෙක්. එහෙම කියලා දැන් මේ විදිහට කරනකොට මොකක්ද ඇගේ තත්ත්වය? Now she has filed action in the Supreme Court. He wanted her to come before him and then withdraw the deportation order. She refused. Then 2 lawyers, this is the most important thing. 2 lawyers file action, a petition in the Supreme Court. And without her consent, without her concurrence. An affidavit was filed, a motion and the petition, everything was filed without her consent and knowledge. In a document, not only document, oral submission made by her, she explained everything. She said, I have nothing to do with these lawyers. She informed the Chief Justice and the Supreme Court she has no business whatsoever with these lawyers. And she filed her own action. And the court referred to the other case filed by the 2 other lawyers, and court found fault with her for not disclosing about that case. She said, I have nothing to do. She made that disclosure in January. On 11th of May, Supreme Court made an order. And in that order, court found her guilty. Found fault with her for not disclosing about the other case filed by the other 2 lawyers. And she was imposed 500,000 cost order. So the British government told Nagananda, they informed, we will pay everything. Please let her go back to England. And because they prefer Ranil Wickremesinghe, who will do any dirty work for the British government and the US. The same thing happened, what happened in Libya? They got rid of Gaddafi for what? It's a man who defended the rights of the Libyan people. Why they got rid of, Saddam Hussein? He's a man defended this country and the people. They are country with a lot of resources. These countries destroyed by these capitalist countries, US, particularly the US and UK, because they wanted to have puppet government. Same thing happened here. The British government wanted to support Ranil Wickremesinghe. They don't mind because he is a man who will deliver what they want. So I absolutely rejected the proposal put forward by the British government. I said, no, she will not be surrendered. Now, she is in house custody. Right? She is without, now you see now, for now almost 1 year, she is undergoing incarceration because she has no other option. Now she cannot come forward. Now it is up to you and I. We have to talk on her behalf. She did the utmost bit. She's willing to return to England even tomorrow. No issue whatsoever. But Ranil Wickremesinghe must withdraw his deportation order. Ranil Wickremesinghe, because I wanted to talk to you, in English, because she should return, she should listen to this. She's undergoing terrible time. She's a young girl, lost 1 year. 1 year in a house arrest. How fair it is. How have we, Bahalatinane? කතන්‍යතා කියන සන්තුට්ඨීච කතන්‍යතා කියන අපේ තියෙන්න ඕනේ මොකද්ද? යම් කෙනෙක් අපි වෙනුවෙන් හඬක් නැගුවා නම් අපි තියෙන්න ඕනේ ඒ ගැන අපේ කෘතඥතාවය. කතන්‍යතා කිව්වේ ඒකයි. අපි තිබුණාද එහෙම දෙයක්? එකෙක් නෑඳන් නැගුවේ නෑ. එකෙක් ඇය වෙනුවෙන් හඬ නැගුවේ නෑ. මේ තරුණ කාන්තාව මෙච්චර ලංකාවේ අවුරුද්දක් දුක් විඳා. එකෙක් හඬක් නැගුවේ නෑ. මම ඒකයි මේක ගව සම්පතටම ගිය රටක්. දැන් ඒකේ ඇය she challenged the decision of the Supreme Court. When did she challenge? She wanted to quash the decision made by the court. Overturn the decision. 500,000 order made by the Supreme Court. She challenged it on 8th of June 2023 and asked the Chief Justice to reopen the case and quash the decision, imposition of 500,000 against her. I checked it even yesterday. What is the date that she initiated action in the Supreme Court? 8th of June. Yesterday, 21st of July. Still, the document is in the chamber, Chief Justice's chamber. It is not fixed for hearing. How come it happened like this in a country? This is a democracy. Can the Chief Justice keep the record in his chamber without giving her a hearing? What she asks is to reopen the case, quash the decision, and allow her to return because she has done nothing wrong in this country. She is asked in the Supreme Court
to vacate the order, deportation order, and allow her to cost the deportation, allow her to return to UK. She's not asking to stay here. That is the same thing happened, similar thing happened when the British governor, Turnbull was the governor in this country that time. Bracegirdle did the same thing. A British planter who was based in Australia. He fought for the rights of our state workers. He was arrested and deportation order was issued by the governor Turnbull. But then he challenged it in the Supreme Court. The Chief Justice Sidney Abraham, the matter came up before him. The way he addressed the Bracegirdle was beautiful. He said, the gentleman Bracegirdle. That's the way the Supreme Court behaved during that time. And straight away Supreme Court quashed the decision of the governor. And the Supreme Court held, no, he has fought for the rights of the people in this country. It's a fundamental rights of the people. During that time, there was no UN Human Rights Commission. Only there's a document called Magna Carta that talk about the rights of the people anywhere in the world. And the court held the decision made by the governor was absolutely wrong and the Bracegirdle was freed from the custody. That is how the democracy prevailed during the British time. That time, the governor's deportation order was quashed by the Supreme Court Chief Justice Sidney Abraham, who took oaths before another judge. Then, Dunning Wattala තියෙන්නේ. කොහෙද දියුරුම් දෙන්න ඕනේ? යන්න ඕනේ රාජ්‍ය නායකයා හමුවට. Dunning Wattala තමයි දියුරුම් දෙන්නේ. එයාට ඕන අය තමයි පත් කරන්නේ. ව්‍යවස්ථාදායක සභාව අල්ල විසි කරලා තියෙන්නේ. ව්‍යවස්ථාදායක සභාව කොන්ස්ටිටියුෂන් කවුන්සිල් එක. ඒක කෑවා. ඒවට වග කියන්න ඕනේ ලංකාවේ අධිකරණයමයි. මේ තත්ත්වයට රටපත් වීමට වග කියන්න ඕනේ අධිකරණයමයි. රටේ නීතිපතිමයි. දූෂණ කොමිසමමයි. 225මයි. හරක් රැලක් වගේ තවදුරටත් 225 පස්සේ යන්න එපා. දැන් තව මොකද්ද ඔබට කතා කරන්න? තව එක මාතෘකාවක් තියෙනවා. ඒක තමයි දැන් ඔබට කිව්වේ නීතිඥ සංගමය ගැන තමයි මම වැඩිම අවධානය යොමු කළේ. නීතිඥ සංගමය මම ඉස්සෙල්ලා ඒක කතා කරනකොට ඔබට කිව්වා මම මේක නැවත අහනවා දැන් මේ කතා කරපු කතාවේ ඒකේ මම කිව්වා මේ කැලේ නැත්තම් මම ඔබට කියන්න මේ රටේ නීතිඥ සංගමයේ අධිකරණයේ ස්වාධීනත්වය යටපත් කරලා මේ රටේ ජනතා පරමාධිපත්‍ය පයට පාගගෙන මොකද උන්ට තියෙන බරපතල වගකීමක් මේ රට මේ තත්ත්වයටපත් වීමට එරෙහිව නැගී සිටීමට ඒක යටපත් කරලා මුළු රටම පාවා දීමට මේ 225කට හා කිසිම ජනමතයක් නැති මිනිහෙකුට රට පාවා දීම සම්බන්ධයෙන් සම්පූර්ණ වගකීම ගන්න ඕන. මම ඔබට කියන්නේ පුරවැසියෝ හැටියට තවත් දණින් වැටෙන්න එපා. 225ම එකයි. රාජ්‍ය නායකයෙක් කියන්නේ කිසිම ප්‍රසාදයක් ඇති මිනිහෙක් නෙවෙයි. දැන් ඉන්දියන් රුපියල ගේන්න යන තත්ත්වයට මේ රටපත් කරලා තියෙන රුපියල බල්ලටම දැක්කා. බලන්න ලංකාවට නිදහස හම්බ වෙන රුපියල කොහෙද, පවුම කොහෙද, ඩොලර් එක කොහෙද? මෙහෙමයි තිබුණේ. දැන් මේ නැතිම කරලා තියෙන රුපියල බල්ලටම දැම්මා. කවුද උට ජනමතයක් දීලා දෙන්නේ ඉන්දියන් රුපියල ගේන ලංකාවට? ඔබට පේනවා ඇති එහෙම ජනදාන දැන් රුපියල වැඩක් නැහැ. රුපියල් 30000ක් පැටුප් ලබන මිනිස්සුෙකුට එළවලු ටිකයි පළතුරු ටිකයි සතියේ බඩු ටිකයි ගත්තම රුපියල් 30000 ඉවරයි. සත්‍යයි. මේ 225 තවත් යන්න ඕනද? මෙතන මම අවධාරණය කරනවා ඔබට පිළිගත හැකි නීතියේ ආධිපත්‍ය ගරු කරන අධිකරණයේ ස්වාධීනත්වයේ ගරු කරන වගකීමක් දරන මහ ජනතාවට වගකීමක් දරන විනිවිද භාවයකින් වැඩ කරන ජනතා පරමාධිපත්‍ය බලය ගරු කරන කිසිම සංවිධානයක් කිසිම දේශපාලන පක්ෂයක් ලංකාවේ පාර්ලිමේන්තුවේ නැහැ කියන එක මම ඔබට අවධාරණය කරනවා. ඒක තමයි ඇම්බරෙන්නේ. තමන්ගේ වත්කම් ප්‍රකාශය එලි කරන්න ගියම ඇම්බරෙනවා එකෙකුටවත් ඒකට පෞරුෂයක් නැහැ. ඇත්ත කතාව ඕකයි. අපි නැවත හමු වෙමු. බොහොම ස්තුතියි.